ඊයේ රෑ හොඳටම අබුධාබි වලට වැහැලා කියලා උදේම දැනගත්තේ මෙන්න මේ විව් එකෙන්. ඉතින් UAE තියෙන ක්ලයිමේට් එක මේ දවස්වල හිතන හිතන විදිහට වෙනස් වෙනවා. ඉතින් මම අද හිතුවා ඕගොල්ලන්ව එක්කගෙන UAE වල තියෙන සෙන්ට් කැතලික් චර්ච් එකට, ඒ කියන්නේ සෙන්ට් ජෝසප් කැතලික් චර්ච් එකට ඔයගොල්ලන්ව එක්කගෙන යන්න. ඉතින් දවල් වෙද්දි නම් ඇත්තටම අවුව පායලා හොඳ ක්ලයිමේට් එකක් තිබ්බා. ඉතින් අපි ගිහින් බලමු අද දවසේ කොහොමද වෙන්නේ කියලා. මග දුරක් යද්දි ආයෙමත් වහින්න පටන් ගත්තා. ඇත්තටම හිතාගන්න බැහැ මේ දවස්වල හනම් සමර් එක ස්ටාර්ට් කරන්න ඕනේ. තාමත් එහෙම එකක් නම් පේන්න නෑ. බලන්නකො මේ මොස්ක් එකේ නම Mary the Mother of Jesus Mosque. ඉතින් අපි මේ චර්ච් එකට යන්න කලින් මේ මොස්ක් එක පාස් කරගෙන යන්න ඕනේ. ඔයගලන්ට ඒ නම දැක්කහම මොකද්ද හිතෙන්නේ? UAE වල තියෙන ඇත්තටම මම ගොඩාක් රෙස්පෙක්ට් කරන ඒගොල්ලන්ගේ කන්සෙප්ට් එකක් තමයි මෙහෙ ඉන්න සිටිසන්ස්ලාට, ඊට අමතරව මෙහෙ ඉන්න එක්ස්පැට්ස්ලාට, රෙසිඩන්ට්ස්ලාට තමන්ට කැමති ආගමක් අදහන්න ඒගොල්ලොන් ඉඩ සලස්වලා දීලා තියෙනවා. ඇත්තටම අපි ඒකට රෙස්පෙක්ට් කරන්න ඕනේ. මම උපතින් බෞද්ධ. හැබැයි මම මෙහෙ තියෙන හැම ආගමකටම ගරු කරනවා සහ මම හිතනවා අපි ආගමක් අපිට දීලා තියෙන්නේ අපිට ගොඩ් එක්ක එහෙම නැත්නම් අපි අදහන දේත් එක්ක කනෙක්ට් වෙන්න කියලා. ඉතින් ඒක වෙනවා නම් එච්චරයි අපිට වෙන්න ඕනේ මිනිස්සු විදිහට. අපි හීල් වෙනවා නම් අපිට අපේ මනසට මානසික නිදහස දැනෙනවා නම් ඒක තමයි ආගමික වතාවත් වලින් වෙන්න ඕනේ කියන එක තමයි මම විශ්වාස කරන්නේ. ඉතින් මම ප්‍රේ කරලා ආයෙමත් එළියට ආවා. ආයෙමත් එනකොට චුට්ටක් වැහලා තිබ්බා. ඉතින් මේගොල්ලන්ගෙත් කෝලම් ටිකක් බලලා ආයෙමත් ඉතින් ගෙදර එන්න පිටත් වුණා. ආයෙම හම්බ වෙමු. ගිහින් එන්නම්. බයි බයි.